ඔව්, අද මම ඔබට ගෙනාවේ හොඳ ඩිසයින් ටිකක්. පාපිසි නිර්මාණ කරන ඔබට ඉතාමත් ලස්සන ඩිසයින් ටිකක්. මෙම ඩිසයින් බලාගෙන පාපිසි ඉතා ක්වොලිටියට නිර්මාණය කර කස්ටමර්ට ලබා දෙන්න ඔබට හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන්. මේ හැම රූප රාමුවකම තියෙන්නේ හොඳම ඩිසයින්. ඇත්තටම ගොතන පාපිසි සහ පැලි පාපිසි මෙම ඩිසයින් වල තියෙනවා. ඉතාමත් ලස්සනයි. කලර් මැච් කරලා මේ ඩිසයින් තියෙන හැම එකක්ම ඔබට බලා ගන්න පුළුවන්. මේ ඩිසයින් වල කලර් මැච් කරලා ඉතා ලස්සනට තියෙනවා ඩිසයින් ටික. මේ ඔබට තියෙන මේක බලාගෙන හොඳ නිර්මාණයක් කරන්න, නිර්මාණයක් කරලා අලෙවි කරලා ඔබ හොඳ ආදායමක් ලබා ගන්න. මමත් පාපිසි වීඩියෝ දිගටම කරගෙන යනවා. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මට සහයෝගය දක්වන්න. ඒ වගේම පාපිස්සක් මිල අධික වෙන්න, අධිකට අධික විකුණන්න පුළුවන් වෙන්නේ ක්වොලිටියට සහ ලස්සනට පාපිස්ස නිර්මාණය කිරීමෙන්. ඒ වගේම කස්ටමර්ගේ හිත යොමු වෙනවා මේ පාපිස්සට ඉතා ක්වොලිටි ගතිය සහ ලස්සන හින්දා. ඒ හින්දා ඔබට මූලිකම අවශ්‍ය වෙන්නේ නීට් එකටම පාපිස්ස නිර්මාණය කරන්න. නැවතත් හමු වෙමු. සුබ දවසක්. ස්තුතියි..